වහන්සේ පෙන්නලා මට කිව්වා මගේ දරුවන්ට කියන්න කියලා. සතුරා එනකොට මගේ පිටිපස්සේ ආ මම ඒ ආරක්ෂා කරන්න යනවා ඔබව. ඔව් පලා යන්නට යනවා. සතුරා පලා යන්නට යනවා. නික්මයන් පොතේ 23 වෙනි පරිච්ඡේදයේ 27 වෙනි වගන්තිය පුළුවන් දාන්න. අමාරුද? නැත්තම් අපි පෙරල ගන්න. පෙරල ගන්න කමන්නේ බයිබල් පෙරල ගන්න. නික්මයන් පොතේ 23 වෙනි 27 ආමෙතින් මාගේ භයංකාරකම නුඹට පෙරටුව යවා. නුඹ පැමිණෙන තැන්වල මුළු සෙනඟ වියවුල් කොට නුඹේ සියලු සතුරන් අන්න. නුඹේ සියලු සතුරන්. අද දෙවියන් වහන්සේ කියනවා මම ඔබගේ සතුරා ගැන බලා ගන්නට යනවා. නුඹගේ සියලු සතුරන් නුඹට පිටපාන්ට සලස්වන්නේ මේ. මොනවද දන්නවද ඉංග්‍රීසි බයිබලේ කියන්නේ? ඉංග්‍රීසි බයිබලේ කියන්නේ හැරිලා දුහනවා කියලා සතුරා. හැරිලා දුහනවා කියලා සතුරා. සතුරා හැරිලා දුහන්නට යනවා. සතුරා එක පැත්තකින් එන්නට යනවා. පැති හතකින් දුහන්නට යනවා. මොනවද එයා දකින්න යන්නේ? ජේසුස් වහන්සේගේ ලේ දකින්නට යනවා. ජේසුස් වහන්සේගේ ලේ වලින් ඔබ ආවරණය වෙලා ඉන්නවා දකින්නට යනවා. ජේසුස් වහන්සේ ඔබගේ පර්වතයේ බව දකින්නට යනවා. ජේසුස් වහන්සේ ඔබගේ ඇදහිල්ලේ පර්වතයේ බව දකින්නට යනවා. ඒ නිසා සතුරා පලා යන්නට යනවා. කියන්න ළඟින් එක්කෙනාට සතුරා පලා යන්නට යනවා ඔබගේ ජීවිතෙන්න. හලෙලූයා. අපි ගායනා කරමු උත්තම පාමුල. උත්තම පාමුල පරාක්‍රම සෙවන්නේ සම්මදා ඉන්නේ මී. ඔබ දෙස බලලා මා පර්වතයයි සම්මදා කියන්නේ මී. ඔබ දෙස බලලා මා පර්වතයයි සම්මදා කියන්නේ මී. හල්ලෙලූයා හල්ලෙලූයා ප්‍රීතියදේ හල්ලෙලූයා ප්‍රීතියදේ හල්ලෙලූයා ප්‍රීතියදේ දෙවියන් වහන්සේ අපිට ගායනා කරනකොට තේරුමක් ඇතුව ගායනා කරන්න. ගායනා කරනකොට තේරුමක් ඇතුව ගායනා කරන්න. විශේෂයෙන්ම මේ වගේ ගායනා මේවා ෆාදර් බර්ග්මන් ලියපු ගායනා. ඒ ෆාදර් බර්ග්මන් ලියපු දේ සිංහලට හරවපු ගායනාවක් මේක. ඒ ෆාදර් බර්ග්මන් දෙමළෙන් වෙන්න ඇති ලියන්න ඇත්තේ. නමුත් ඒ ආලේපේම සිංහල බයිබල් භාව නැත්නම් සිංහල වචනයට හරව පරිවර්තනය කරාට පස්සෙත් ඒ ආලේපේම තියෙනවා. ඒකට හේතුව දේව වචනය අය ගායනා කරලා තියෙන්නේ. නිකං ගායනා කරලා වැඩක් නැහැ. දේව වචනය ගායනා කරන්න ඕන. ලූක් 10 වෙනි පරිච්ඡේදයේ ජේසුස් වහන්සේ ගෝලයන්ට බලය දුන්නට පස්සේ මේ 19 වෙනි වගන්තිය කියන බලව සර්පයන්ද ගෝනුස්සන්ද පාගන්ටත් සතුරාගේ මුළු ශක්තිය මැඩපවන්ටත් මැඩපවත්වන්ටත් මා විසින් නොබලාට බලය දී තිබේ. ඇහුණාද ඔබට කියපු දේ? හැම සතුරෙක්ගේම හැම සතුරාම මැඩ පවත්වන්නට මුළු ශක්තිය අවශ්‍ය කරන මුළු ශක්තියම දෙවියන් වහන්සේ ඔබටයි මටයි දී තිබෙනවා. පාස්ටර් කොහොමද මේක අපි විශ්වාස කරන්නේ? ඔබ දේව වචනේ විශ්වාස කරන්න. මනුස්සයා කියන දේ විශ්වාස කරන්න එපා. කනට ඇහෙන දේ විශ්වාස කරන්නත් එපා. ඇහැට පේන දේ විශ්වාස කරන්නත් එපා. දෙවියන් වහන්සේගේ වචනේ විශ්වාස කරන්න. ආමෙන්. සතුරාගේ මුළු ශක්තිය මැඩ පවත්වන්නට මා විසින් නොබලාට බලය තිබේ. පා සමහර අය කියයි පාස්ට මේක ගෝලයන්ට විතරයි දුන්නේ. ගෝලයා ඔබත් ගෝලෙක් දැන්. මටයි කිව්ව ඔබ ගෝලයන් කරන්න කියලා. මටයි කිව්ව ඔබට ගෝල ඔබ ගෝලයන් කරන්න කියලා. යන්න කියලා කිව්වා. ගිහිල්ලා සුභාරංචිය ප්‍රකාශ කරන්න. පියාණන් වහන්සේගේ නාමෙන්ද පුත්‍රයන්න් වහන්සේගේ නාමෙන්ද ශුද්ධාත්මයන් වහන්සේගේ නාමෙන්ද බෞතිස්ම කරන්න. මං කියපු දේවල් හැම එකක්ම කියලා දෙන්න. එයාව ගෝලයන් කරන්න කියලා කිව්වා.
ඒක මගේ වගකීම ඔබ ගෝලෙක් වෙලා ඉන්නවා ඔබට බලය තියනවාද සතුරාව පරදවන්නට සාතන්ට සාතන්ගේ මාවත් බිඳහෙලන්නට දෙවියන් වහන්සේ ඔබට බලය දී තිබෙනවා විශ්වාස කරන අය මා සමග ගායනා කරන්න විශ්වාස කරන අය මා සමග ගායනා කරන්න සිංහයෝ මැද්දෙන් සර්පයෝ පාගා ඔබ වෙත දුව එමි සිංහයෝ මැද්දෙන් සර්පයෝ පාගා ඔබ වෙත දුව එමි සාතන්ගේ මාවත් බිඳ හෙළන්නට බලය මට ඇති සාතන්ගේ මාවත් බිඳ හෙළන්නට බලය මට අත්තසුවන් හැම කෙනෙක්ම හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා ප්‍රීතියදේ හල්ලෙලුයා පරිච්ඡේදයේ තුන්වෙනි වගන්තිය කියන ඔබව හැම ආත්මික ආශිර්වාදකින්ම දෙවියන් වහන්සේ ආශිර්වාද කළ හැමාරයි මොනවාද පාස්ට් ආත්මික ආශිර්වාද ආත්මික ආශිර්වාද තමයි කිසි මනසකට තේරුම් ගන්න බැරි සමාදානය ආත්මික ආශිර්වාද තමයි කිසි මුඛයකින් ප්‍රකාශ කරන්න බැරි ප්‍රීතිය ආත්මික ආශිර්වාද ඔබ වර්ධනය කර තිබෙනවා ආත්මික ආශිර්වාදය නිසා ඔබට සම්බන්ධතාවයක් තියෙනවා දෙවියන් වහන්සේ සමග හලෙලූයා ඔබ ශුද්ධ ආත්මයන් වහන්සේගේ මුද්‍රා කර තිබෙනවා මේ පිසපොතේ පළවෙනි පරිච්ඡේදයේ 13 හැටියට ඔබව ස්වර්ග රාජ්‍යයට ගෙනියන්නට හලෙලූයා හලෙලූයා අද අපි ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ මතක් කරමින් ගායනා කරන්නට යනවා හොඳට මතක තියාගන්න මෙතන තමයි ජයග්‍රහණය ලේ වැගිරීමෙන් පස්සේ තමයි ශුද්ධ ආත්මයන් වහන්සේ මෙලොවට පැමිණියේ හලෙලූයා අදත් එහෙමයි අදත් ලේ වැගිරීම ගැන කතා කරද්දී ලේ අපි මෙනෙහි කරද්දී නැත්නම් ජේසුස් වහන්සේ වැගුරු ලේ මෙනෙහි කරද්දී මේ ස්ථානයේ ශුද්ධ වූ ආත්මයෙන් පිරෙන්නට යනවා ආමෙන් අපි ගායනා කරමු ලේවල බලයෙන් ජේසුස් ලේවල බලයෙන් කියලා Jesus